ප්ලේන් එකක ෆස්ට් ක්ලාස් සීට් එකක් නිකන් දෙනවා කිව්වොත් ඒක ජනේල ගාවද තියෙන්නේ මැදද තියෙන්නේ කියලා අහන්න එපා සීට් එක බාර ගන්න අපි කොච්චර අවස්ථා තියෙනවද ජීවිතේ අතට දෙයක් එන්න ඇවිල්ලා ඕන් නැති අනවශ්‍ය පඬිතුක ප්‍රශ්න අහන්න කියලා එහෙම නැත්තම් මට ඕන්නේ මොන ෆස්ට් ක්ලාස් උනත් මට වින්ඩෝ සීට් එකක් නැතුව එපා කියන වගේ ඇටිටියුඩ් එකක් ඒ දිහා බලලා ඒ දේවල් නැති කරගන්නවා බොහොම කලාතුරකින් ජීවිතේ අපිට යම් අවස්ථා ලැබලා දෙනවා ඒ දෙන වෙලාවේ අපි අනවශ්‍ය විදිහට ඩිමාන්ඩ් කරන්න ගියොත් ඒ ලැබෙන දේ හම්බෙන්නේ නැහැ ඒ අවස්ථාව ආයි ජීවිතේ හැදෙන්නේ නැහැ ඒ නිසා එහෙම අවස්ථාවක් ඔබ ජීවිතේ ඇවිල්ලා තියෙනවා නම් ඔබ ජීවිතේ අනාගතේදී හරි ආවොත් ඒක බාර ගන්න ඒක බාර අරගෙන ඊට පස්සේ ඒ සීට් එක ඇඩ්ජස්ට් කරගන්න විදිය බලා ගන්න නමුත් ආපු දේ අතට අරන් ඉන්න පඬිත වෙන්න ගිහිල්ලා අනවශ්‍ය විදිහට ඩිමාන්ඩ් කරන්න ගිහිල්ලා අනවශ්‍ය දේවල් ඔළුවේ තියාගෙන ඒ අවස්ථාව නැති කරගන්න එපා. ඒ නිසා ෆ්ලයිට් එක ෆස්ට් ක්ලාස් සීට් එකක් දුන්නොත් බාර ගන්න.